වීඩියෝ නෝ. ඒ තමයි දුක. දුක තමයි රංජි. මේක බඳින කොල්ලෝ කිසි කෙනෙක් බඳින්න එපා. මේ මේ පේන බඩු. බඩු කරේ එල්ලලා යන්නේ අපි අනාථ වෙලා ඉන්නේ. අපේ වයිෆ්ලා සේරමත් ෆුල් ආතල් එකේ. ඉතින් බඳින කොල්ලෝ හිතලා බැඳපල්ලා. දෙපාරක් සිය පාරක් හිතන්න. සිය පාරක් හිතපල්ලා. අපිත් බැඳගත්ත දඩ බඩ ගාලා. නමුත් ඒ බලන්න අර අපේ ලොකු මස්සින දෙපැත්තේ බෑග් දෙකයි. අර. ඔයාට මොනවද මේ ගැන කියන්න තියෙන්නේ ඉන්නේ දෙපැත්තේ බෑග් දෙකයි. ඔයාට මොනවද මේ ගැන කියන්න තියෙන්නේ? දාදා අපි ආව හරි ලස්සන තැන, හරි සුවඳයි. හරි සුවඳයි. කට්ටියට පුළුවන් නම් එන්න මේ පැත්තේ. එන්න. නෑ මේ පැත්ත එන්න කියන්නේ නෑ. මෙතන නෙමෙයි තැන. නමුත් අපිට වැරදුනා තැන. ආපු තැන දැන් ආපු තැන ඉන්නවා. තව ටිකෙන් ආයලා මෙතනින් අපේ බිරින්දෑවරු නාලයි ස්නානය කරලා ඉවර වුණාට පස්සේ බිසෝවරු. අපි අපේ බිසෝවරු ස්නානය කරන්න ගියා. බිසෝවරු ස්නානය කරන්න ගියා මොන පොකුණේද? රන්දිය පොකුණේ. නෑ ඉතින් අපි යාලා නාලා ඉවර වුණාට ස්නානය කරලා ඉවර වුණාට පස්සේ අපි යනවා අපි ස්නානය වෙන්න. අපි ස්නානය වෙලා රත් වෙලා. රත් වෙලා. මස් කෑල්ලක් කාලා. ඔව්. ඒ විදිහට යන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් බලමු. ආයෙ හම්බෙමු. එහෙනම්. චාව් කිව්වා. ඕන්නේ නෑ නේද? මේ අපි කිව්වේ දැන් අර එදා අරක වගේ ගඳ ගහනවා වෙන්නේ මේ වල්කාර ගුහාව වගේ ගඳයි නේ. ඒක තමයි බහින්න පුළුවන්. අම්මෝ වෙන ගන්න. බොල් සේන ඊට පස්සේ. අන්තිමේ බොල් සේන වලින් තමයි නතර වෙන්නේ. තමයි නාන්නේ කියලා. මං කිව්වා මෙහෙ අරගෙන කොහෙද දෙයියනේ මේ යන්නේ? මට මං බැලුවේ මොකද්ද මේ ගඳ පඩ ගඳ. මතකද එදා ඉන්දිකයි අර. ඔව් අර. අර අර භූමි දෙල් දාන්නේ. සතුන්නේ කියලා. අර ටොයිලට් වල භූමි තෙල් දානවා. අන්න ඔය ටොයිලට් වල මතක ඉස්සර අපේ ගෙදර ඉහද්දි භූමි තෙල් ගෑම. භූමි තෙල් දාපුවම ඒක වයින් දන්නෙත් නෑ. හොඳම එකෙන් රෙදිත් එනවනේ. නෑ කිව්වා රෙදි දාන්න. අන්තිමට ගිහිල්ලා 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 අපේ ගෙදර යන් ගියා ඉතින් දන්නේ නෑ. අර අපේ ෆොන්ට් එකේ නාන්න. වා උණු වතුර අර මුන් දානවා. සෝක් වතුර ටික. නා ගන්න කියාපු. අර අර පොට් එක හොයනවා. අර අහලෙන් වතුර ගලන ටික තමයි. කෝය පොරි ටික වල්ල ගනින් බලන්න. මැරෙන ලෙඩේ හොයාගන්න බෑ ඉතාලියාවේ. ආයේ මෙහෙ හොයන්න බෑ ලෝකෙට ආපු අලුත් මිනිස්සු තියෙන්නේ. ටික කොයි වෙලේද බැස්සේ? අපේ මාළු ලොකු ගෙනත් දාපු මාළු. මාළු ටිකක් කියන අල්ලයි යන්න ෆෝන් එකට දාන්න. බොරුවටද? නෑ බොන්න බොන්න අල්ලපන්. පිච්චෙන. ඇයි යන්නේ එහෙම බොරු කියන්නේ? පිච්චෙනවද එහෙම? ඇයි යන්නේ එහෙම අර බලන්න ඕනේ. තමන් එහෙම කර කර. ආවේ ඉංග්‍රීසි කියනවා දාගෙන. අම්මා මෙතන නම් මරුණා. හොයාගත්ත පොට් එක මරුවා. අම්මට හොග වැඩක් නෑ කියන. තැන් තැන් වල බැහැලා. නෑ ඒක බැස්සට වැඩක් නෑ. චානුනේ. බැස්සට වැඩක් නෑ අපිට කන්න බොන එක අපි දැස්ස ගන්න මරු මේකනේ. රස වෙන එක. අවුවට මේක අවුව පේනවා. කරුවලයි. මොකක් හරි අරන් එන්න ටී-ෂර්ට් එකක්. නේ? ඔයාගේ ඇඳුම් ඇඳගෙන දාන්න. යටට. නැත්ද? ඒ දැන් ඇඳින්න යන්න ඕනද? නිකන් නෙමෙයි දාගන්න බැහැ. ආ එහෙනම් මේ යනවනේ ඔයගොල්ලෝ දෙන්නාම යන්න. ගිහිල්ලා ඇවිල්ලා පිටිපස්සේ තියෙනවා මේ අර බාත්‍රූම් මෙයා දැන් කොරළෙන වලට ඒක තියෙනවා මේ යන්න ඕනේ. ආ? ආයෙත් මේක යන්න ඕනේ. සූම් වෙන්නේ නෑ. සූම් වෙන්නේ නෑ. නිකන් බහිරවෙක් ගලක් අස්සේ ඉන්නවා වගේ. හොඳ වෙලාවට ඇරෙන්න. නිකන් වදින නාගන්නකො මරු උතන මං ඉතින් කොස්ටියුම් එක නෑ. ඇයි ඒ ළඟට ඉන්නේ? ඊට පස්සේ තැමෙනවා, ඊට පස්සේ සීට් ඔක්කොම සවුත් වෙනවා. ලොකු කෝණේ පේන්නත් නෑ. හරි ලොකුයි. අයියෝ. උඩින් තමයි වතුර ටික වැටිලා එන්නේ ගානට. සී ලයන් කෙනෙක් වගේ පිටක් ඈ. ඔව්. නෑ කන්න නැද්ද? නේ. ආ බලන්න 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 බලන්න. තව බැලුවද? ඔයා එකද? වීඩියෝ තමයි. ආ වල්ලේ. කාවයියේ කාවයියේ. අපි මේ පොඩි තෙරපිය පාරක් දානවා. ස්පා එකට ඇවිල්ලා ස්පා එකට ආවා. ස්පා එකට. ස්පා එකට ආවා පොඩි තෙරපිය පාරක්. ස්පා එකට ආවා. අර පොඩි උනොත්. උඩට යන්න. පාරනේ. මම රාදේ දව්වන්න. ලස්සන ෆොටෝ එකක් දාක් ගන්න. තව ටිකකින් ඉස්සර යන්න. නැවනත් දානවා. ලස්සන ෆොටෝ එකක් ගන්න. අර අර රවිය එහා පැත්තෙන් හොයන නෑ නේ. ඒ රසය නෙමෙයි. මේ වතුර රස්නේ. ඔය වතුර අතන හොයන්න යන්න යන්න. එතන වතුර නෑ. මෙතනද? අර අර වීඩියෝ යන්නේ. අම්මා මට දැන්. ඔව් නේ. ඈ? ඔත රස්නේට කොට. මේ මනුස්සයා මේ පුදුම බයක් තියෙන්නේ. මට ඉතින් අර අර ඇතුලේ තාපා දාලා ෆොටෝ එකක් ගන්න. අය සතු පිච්චෙනවා. මෙහෙ එනවා. පිස්සන්නේ කොහෙද? පිච්චෙනවලු. එහෙම පිච්චෙන්නේ නෑ. අම්මෝ නෑ ෆොටෝ එක. නෑ එහෙම පිච්චා. පිච්චෙන්නේ නෑ. අම්මෝ. මේ මට රස්නේ වැඩි නේ. ඔයා බය වෙන්න නෑ එහෙම තමයි රස්නේ තමයි. මේක හොට් වෝටර් බාත් එකක් කරන්නේ ඇඟට හොඳ ඇඟේ සෙල් කැපෙනවා. දන්නවද? නෑ ඔය රස්නේ කරගන්න. මෙහෙම බාත් එක ගන්න නැත්තම් රස්නේ. දීපෙන්. ඌට මේක ගන්න අපි දෙන්නම්. ආ දෙන්න. මෙහෙම ඇල්ලුවම ඇතිද? ඔව් අල්ලන්න. අල්ලන් ඉන්න ඕන. ආ තානු ඔයාට පේනවා නේ ගන්න ගන්න. පස්ස දෙන්න මෙතන ඉන්න. මේ රස්නේ ගොඩක්. මුකුත් ඔබන්න ඕනේ නෑ නේ. ඔබන්න ඕන නෑ තියාගන්න. ඌට ගොඩ දෙන්න. Have all this grip from the clay. Catch all this catch. Can you wait for me now? Ooh, are you gonna go in the waterfall? Or no? අන්න අර කොල්ල යනවා. මේක ඇතුලේ තියාගෙන හා. ඒ චාන්ස් එන්න. ඒක උණු. මේ තියෙනවා එතන තියෙන මේ මැඩ බලන් ඉන්න එන්න කරන්න. ආ මේ තියෙන්නේ මාස්. බාත් එක දාන්න කියලා තියෙන ගමන්. කෙලින්ම කූල් බාත් එක තියෙන්නේ. ආ ඒ ඒ මට මතකත් නෑ කොහොමද. ඉතින් තොප්පි දාන්න වෙච්ච මාරු වෙන ඒක. ඔළුවම දාගන්න අක්කේ. ඒක සනීපයි තමයි. ඔළුව දාගන්න අක්කේ. නෑ වෙනත් අපරාධ නේ චාන්. ඔව්. එච්චර හොඳ. කකුල් වලටත් හොඳයි නේ. මේ හොට් හොට් නේ. ඇඟට නේ. මාර සනීප. දැන් එළියට ගියාම තමයි අපිට සීතල. උණු වතුර අම්මෝ. මේව ලස්සන තමයි තියෙන තව කාලේ. ඒක එළියට ගන්නකොට එන්න උඩට එද්දි සනීප. නේ මේ තියෙන්නේ සනීපර වගේ නේ. ඔය අය තියෙන අස්සේ. ආ චාපා. කොහෙටද ගන්න? ඔළුවට ඔළුවට ගන්න. ඔළුවට ගන්න. ඔව් ඒකේ තියෙනවද යට? එහෙම තමයි එකපාරට ගුලියට ගන්න ඕනේ. මේ වල නෑ. එච්චර. මේක ගන්නකොට නේද මේ පොඩි ඒවා නෙවෙයි. මේ වල ආ ඒවා තියෙනවා. අපි අරගෙන ඒවා නෑ. අපි දෙන්න අරගෙන ගාවට නෑ. නෑ තව ටිකක් ගහලා ඉන්නවා. ඇතුළට. අර ගමන යනවා එක්ක. එළ හොරු දෙන්නෙක්. පිස්සුද කට්ටිය. ආ. ඔක්කොම බාත් එකක් දාලා තියෙන නැත්තම් එහෙම. යකෝ සල්ලි දීලා ගන්න ඕනේ ෆ්‍රී ඔෆ් චාර්ජ් ආ. ෆ්‍රී ෆ්‍රී. ඒ කුණු වතුර නාලා උඩට එද්දි සීතලයි. මේ මෙතෙන්ට එන්න චාපා. මෙතන හොඳයි. මෙතෙන්ට එන්න. මේ මරු මේ ඇතුළට එද්දි. මෙහෙ එන්නකෝ බය වෙන්න එපා හැම දෙයකටම මගුල. මොනවාට බය වෙන්නද රෙද්දා? බලපන්. මෙතෙන්ට එන්න. මෙතෙන්ට ඇවිල්ලා මේ. මෙතෙන්ට එන්න. මෙතෙන්ට එන්නකෝ. එතන යන්නේ උඩ එන්නේ මෙතෙන්ට. ආ මෙතෙන්ට එන්න. ඔහොම ඉඳගෙන හේත් වෙන්න මේ ඉඳගෙන හේත් වෙන කරම කකුල් දෙක එතන හෙල්ලෙන්නේ. ආ. අත කකුල් දෙක. ආ ඔහොම ඉන්න. ඉඳලා පාත් වෙලා ඉන්න. පාත් යනවා. අර කකුල් වියන යටි. යටට කකුල් වියන. ඒක බාත් එකක් ගන්න. කට්ටිය බලන්න මේ කොහෙද බොල මේ ගිහිල්ලා තියෙන්නේ කියලා. ආහ්. දැන් කට්ටිය බලන්න මුන් කොහෙද බොල මේ ගිහිල්ලා තියෙන්නේ. එතන මේ කරන්නේ මේ කොහෙද මේ? දැන් ඇහැ පැර ගන්නවා. ඇහැ වේලිලා තිබුණා වගේ. නෑ නෑ මේ සාමාන්‍ය ගන්න. මේක කකුල් ගන්න. තව ආ පොඩ්ඩක් යන්න. පොඩ්ඩක් නෑ පොඩ්ඩක්.. ගන්න ඉඳලා ඉඳලා හොඳට පාත් එක ගන්න. යමු අපි ඉතින්. මූව දැන් අපි ඉස්සරහට ගෙනිහිල්ලා අක්කා ගියා. කූඹියෙක්ද? නෑ මේ අර පොඩි සතෙක්. ආ ඌ අන්න තැම්බිලා අන්න ඔහෙන් ගියා. නෑ මේ දැන් ආවා මෙතන උඩින් තිබ්බා උඩින් තිබ්බා. ආ ඒක තමයි අර ගිය ටූර් එක පිටිපස්සේ ඉන්නේ තැම්බිලා. තැම්බිලා ඌ උඩින් තිබ්බා ආයේ ගිහින් පල්ලෙහාට ගිහින් දෙන්න. පල්ලෙහා කූල්. ඔව්. ආ එනකොටම අර පොඩි කූල් තියලා ඒක එච්චරම කූල් නෑ අර ගානට ප්‍රශ්න තියෙනවා. ඒකෙන් නෑ මම අර බහින තරම තනිකරම නෙමෙයි නේ. නේ නේ. මැරිලා නෑ නේ. නෑ නෑ මැරිලා නෑ. ආ තනකොළ බද්දකට. ඔයාගේ හමු සෙන්සිටිව්ද? ඌ තැම්බිලා ඉන්නේ. Dead dead. ඌ හොඳ එකෙන් තැම්බෙන්නේ. එකෙන් ගහපුවම මැරේ. කවුද බෝල දාන්නේ? මෙච්චර මැස්සෝ ඉන්නවා කියලා දන්නවා නම් දෙක තුනක් අරන් යන්න. මේ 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 මේ. නිබ්බන පියසේ දෙතො ළඟ කී සැරේ ලොකු මෙහෙ ආ. මේ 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 මෙහෙ. සසර කෙදැල්ලේ නැතුණු සුපෙම් සඳ නැමැකී නොවේවා සදාතනික වේවා. සසර සැදැල්ලේ නැගුණු සුපෙම් සඳ මැකී නොවේවා සදාතනික වේවා. කියපන්. පෙම් රස වැහෙන මංගල ගීතේ ජීවිතේ මధు රස වැහෙන ආදර නැකත ළඟාවේ. මගේ නෙත් මතු පිය වෙනතුරු ආදරෙයි මාදරෙයි ආදරෙයි මාදරෙයි. Thank you very much. ආදරණීය ගායිකාව Inoka Samanmali Colpisci da pro, non mollare mai, salta, corri da pro. Oh. ඔය කටේ සද්ද වැඩි වෙන්න ඕන නෑ නෑ. පොඩ්ඩක් ඈත් කරලා කියන්න. පොඩ්ඩක් තා හයියෙන් කියන්න. අන්න ඒක හරි. වචන ටික එනවා පිච් එකට. අර මුල් ටික තමයි උඩින් කියන්න ටික. ආයි කියන්න. Practice දැන් practice. ඉලෝක හැපි ඉන්න කෝල් කරලා සලුම කරන්න. චාਓ හැපි කියන්නේ. මොනවා හරි එකක් කරනවා වගේ අපෝ. හරි හරි ඔහොම තමයි කියලා පුරුදු වෙන්න. මං ඔය වෙන ඒ වගේ මං කෙලින්ම ගලවනවා. ගන්න බා. ෂොට් එකක් ගහන්න. ආ ෂොට් එකක් ගන්නවා. එක එක උත්සාහ කරන්න. අయ్యో තාලෙට කියන්නේ නෑ කොල්ලෝ. ඒක ගලවලා තියෙනවා. ඇයි යන්නේ නැද්ද? ඕවා බලන් කියන්න එපා බොරු කියන්න බෑ. ඇයි කූල් වතුර තියෙනවා බෝතලේ. කැපි පස්සේ නැමෙන්න බෑ අර. මේ තවත්. ඔයාලා ඔය මයික් කෑල්ල කියෙව්වනේ. Check check. වැඩක් නෑ. නේ? දැන් තමයි හරියට ආවේ. මම මයික් එකෙන් බාගෙට ගලවලා තිබ්බා. ඇයි අපි කිව්ව ෂෝක් ඇහුන්නේ නෑ වුණාට. ඔය වගේ මේ බොංගුවක් ගහලා අත අකලවත් දාන්න. මේ එන්න මේ එන්න. නාන්න යන්නේ. ඇඳුම් මාරු කරා. නාමු නාමු නාමු. අරගෙන ගිහලා ලිපිය ගනින් දන්නේ නෑ. ඒ අර පාර කොහොම ලස්සන. තනි වෙලා සුදු මුදු මැණිකේ ඔයි යන්නේ සැරසිලා. එන්නේ උගුර. එන්නේ උගුර එන්නේ. වෙලා මං කියනවා මේ පාට් දෙක මා බලපල්ලා මං කිව්වේ නැත්තම් මගේ මං සමාවෙන්න දෙන්න. ඌ තෙලේට ගන්න බෑ බැටරි බැහැලා මේක. ආ ඒකෙන් පේන්නේ නෑ මෙලෝ දෙයක්. අපි ලයිට් කියලා නෑ. ලයිට් කියලා. මාළුවේ වෙයි මාළුවේ තනි වී බලා ඉඳින්නේ කාටදෝ පවසන්නදෝ ඔබගේ සෙනෙහ මුදන්නේ මාළඹ සිත් වේදනා ඇයගේ ලොවේ පෙරදිනේ මේ මතකින් මගේ ඒ වැස්සේ වස කුඩයේ තනි වෙලා සුදු මුදු මැණිකේ කොයි යන්නේ සැරසිලා දෙමි දෙමි වැස්සේ ඇයි එන්නේ යමු අපි අනේකේ අපෝ රවීනා. කුඩයේ තනි වෙලා. අර මිනිස්සු ගහන් ඉන්නවා තව. මට පිට. රවීනා. රවීනා තනි වැඩි. අපෝ රවීනා. ජීවිතේ සැම කාලයේ ඔබගේ ලොවේ රැඳෙන්නේ නෑදෙවා ඔබ ආසටේ පිටිමි මම නොයන්නේ මේ ලොවේ තනි ජීවිතේ සැමදා ගෙවා පතන්නේ ආදරේ පිළිගන්න බෑ යලි මා මුලා නොවන්නේ බුදු බුදු වැස්සේ මත කුඩයේ තනි වෙලා සුදු මුදු මැණිකේ ඇයි යන්නේ සැනසිලා දිවි දිවි වැස්සේ ඇයි එන්නේ සුනීලා යමු අපි අනිගේ එක කුඩයේ සැඟවිලා යමු අපි අනිගේ එක කුඩයේ සැඟවිලා. තාන්ට ගන්න තාන්ට ගන්න. යමු අපි කෝ අයියෝ. මේකේ බැටරි වැස්සා. එක කුඩයේ හැමිනිලා. මේකේ බැටරි වැස්සා. ඒක කුඩේ හැමිනිලා. ඕක මේ දැන් මේ නොටිෆිකේෂන් එක ඔෆ් කරලා මේ. නෑ මේ තමසිකෙන් දාන මේ ඉන්දිකාගේ බැටරි වැස්සා. අන්තිමට ලස්සනට අරගෙන. Aggiungile prima di ogni lavaggio per scatenare un tornado di freschezza non stop. Sprigiona gradualmente. කවුද පවර් බැංක් ඉස්සු කවුද සබ් වෙනවද රිතිකද ඉන්නවද මේ අහල පහල පවර් බැංක් ඉන්දිකා කනවා තාම. මොකද්ද මන් දන්නේ නෑ. කියන්න. ඉන්දිකා මෙතන ඉඳ ගන්නකො මොකද ඔය ඩවුට් එක ගියා. ගීතා සින්දුවක් කියනවා මේකෙන්. ඒ මන් දන්නේ. මේක කියන්නේ මේ මේ පොඩ්ඩක් මට මේ මේකට මේ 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 පොඩ්ඩක් නෑ නෑ ඔය මේ මේකට කාගේ හරි මේ Wi-Fi එක ඔන් කරලා දෙන්න. ඔව්. මං සින්දුවක් දාලා දෙන්න. ඔව් මෙයා තමයි සින්දු දාන්නේ. මං දාලා දෙන්නම් කොල්ල දෙන්නම් සින්දු කියන්නේ. මේක Wi-Fi දාන්න කොහොමද? ඉන්දිකා මෙන්න ඉන්දිකා එක ඔෆ් කරනවා. ඉන්දිකා නෑ අවුලක් නෑ කට්ටිය කියන්න ඔක්කොමලා කියන්න. ඔයා පෙරන් කන්න එපා. ආ ඇඟේ පෙර ගන්න එපා බබා වගේ සුදු එක අඳගෙන කන්නේ. මේ මනුස්සයා. ඉන්දිකයි එක බැටරි බහලා ඉවරයි. ඕක අයින් කරන්න. මම බැටරිය බැස්සලා දැන්. බැටරිය කොහමද? මම ඉන්දිකා ගීතක් කරා ඉන්දිකා කියන සින්දුවක් කියන්න. අනේ බෑ මට එපා. මේ එතන රෙකෝඩ් කරන්න මොකද? කියන්න ඕනේ. බං තාම අර මේව කරන්න. මේක දැන් ඉවරයිනේ බැටරි ඉවරයිනේ. බැටරි තාම ඉවර නෑ. ඔයා ඔයා මේ Wi-Fi on කර. අයියා. සදා මතක් වන්නගේ. අවසානයි ප්‍රේමාදරේ. දැන් ඕන සින්දු කියන මහත්තයාත් කියන්න ඕන. අපේ ආවල් එක ඉතින් ජීවිතේ පියබා යනවා ආකාශයේ අවසානයි ප්‍රේමාදරේ. ඉරවෝ කුරුලෝ විදුනා මාදරේ. අවසානයි ප්‍රේමාදරේ. ඉරවෝ කුරුලෝ විදුනා මාදරේ. වීඩියෝ කරලා. ඒ දැන් ඉවරයි. අපි දැක්කෙත් නෑ එහෙම නැති කෑල්ලක් තියෙනවා. ඒ මනුස්සයාට දුන්නේ අපි ආයේ සහතික වෙනවා. මෙයා මේ මයිලන් එයා බීලා ඉන්නේ මං නෙමෙයි. එතන ගියා. ආයෙත් එකයි බේස් එක. කාලා කුසීන කාලා අර මුදි ගන්න පුළුවන්. දෙන්නේ අතන. දෙන්නේ අතන ඉන්නේ මෙතන. ආතන අපේ. අද කියලා අපි කොඩියක් ගන්නවා. අසුරිම සාරා. මේ තියෙන්නේ එතන කෑල්ල. අර නෑ නෑ. මෙතන එහෙම ගත්තා වාහන දෙක දැම්මා දෙපැත්තට. අතන ගැහුවා. වහලා දැම්මේ වාහන දෙක මෙහෙම දැම්මා. නෑ මගේ ලයිට් එක දැම්මා. වාහන දෙක මෙහෙම දැම්මා. ලයිට් එක. වාහන දෙක මෙහෙම දැම්මා මෙහෙම පල්ලෙහාට කියලා ඒක කරුවල වෙන්නේ නෑ, තව රෑ වෙනකන් කරුවල වෙන්නේ නෑ නෑ මං කියන්නේ මේ අපි ලයිට් එක නෑ. ලයිට් එක ගහන්න නෑ. වාහන දෙක යන ගියාම කෙලින්ම මෙහෙම. නෑ. ලයිට් එකට ඔව්. මේ හරිය චූ දානවා මේ ඔතන වහනවා. මං දැනගන්න ඉන්නේ. මං දැනගන්න මෙතන කොට දාන මේ පැත්තට. හැබැයි. පේන්නේ නෑ යාට. ඕකේ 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 ඕකේ. යන්නම් පියමට රෑ යාමේ ඇල්ලට පාවෙන ඔරුවේ. දරුවෝ දෙවියෝ රකීවා එනතුරු මා උදේ. සාගරයේ දැල්ලෙන් දැල්ලට පාවෙන. මෙයාව ගන්න එපා. මයික් එක. මැස්ස පන්නලා තමයි. මේ මිනිස්සු මෙහෙම විනාශ වෙනවා දකින්න බෑ බල. පියමට රෑ යාමේ අමුදරුවෝ මා දෙවියෝ රකීවා එනතුරු මා. අද නෑ තාම. අද තියන්න බා, අද නෑ. ලංකාවේ හදම මන්දරම් වැහි ඈතින් එනවා මුහුදේ ජල ගලනවා අසරණයෝ මගේ දෙවියනි කෝ මගේ වෙත දේවල් සාගරයේ රැල්ලෙන් රැල්ලට පාවෙන ඔරුවේ යන්නම් නියමට රෑ යාමේ රැල්ලෙන් රැල්ලට පාවෙන ඔරුවේ යන්නම් නියමට ඒ රවි රවි කියලා ගත්තා. දෙවියෝ රකීවා. කැරි පවුලක් ඉන්නේ. උදේ. අර කැරි නෑ ගාඩි දාන්න ගාඩි දාන්න. මේ ගීතය ඔයගොල්ලෝ අහන්න, අහනවා නම් අහන්න, නැත්තම් පාඩුවේ ඉන්න. අහන්න. මර ඒකට කියන්නේ නැත්තේ ඒක දාන්න. Rendi semplice l'idratazione del tuo gatto con Purina One Hydra Life. Ho picchiato dei tipi in un bar e sono ubriaco. කොල්ල මං ගියා මං චූ කරන්න ගියා. එක එක අය..